අද මම මේ අවස්ථාවක් කරගන්නවා ජාත්‍යන්තර කාන්තා දිනයේදී විශේෂයෙන්ම ලංකාව තුළ දශක ගණනාවක් තිස්සේ විවිධ අන්දමින් විවිධ තැන්වල විවිධ අවස්ථාවල විවිධ හේතුන් මත අරගල කරපු ඒ සියලුම ගැහැණුන් අපේ සහෝදරියන්ට අපේ ප්‍රණාමය සහ අපේ ස්තුතිය ප්‍රකාශයට පත් කරන්න. හරියන්න හරිම තැනට යන්න. LOLC Finance හරියන්න හරිම තැන. අද දිනය තුළ අපි 22ක් අද මන්ත්‍රීවරියන් හැටියට පාර්ලිමේන්තුවේ ඇවිල්ලා ඉන්නේ ඒ අරගලවල ප්‍රතිඵලයක් හැටියට. කාන්තා දේශපාලනයට හඬක් වෙනදට වඩා ලැබිලා තියෙනවා. නායිකාවන් අපි මතු කරගෙන තියෙනවා. ඒක පක්ෂ පාට කිසිම භේදයක් නැතුව අපිට ඒක දකින්න තියෙනවා.